ඉතින් එන්නකෝ අද පුංචි වෙනස් වීඩියෝ එකක් කරන්න හිතුණා. චාරුකගේ ක්ලාස් එක ඉවර වෙලා සිකුරාදා දවසේ අපි මේ යන්නේ අවශ්‍ය බඩු ටිකක් ගන්න. ඉතින් සතියට අවශ්‍ය බඩු අපේ එළවලු ඒවා මේවා ටිකක් ඉවර වෙලා තියෙනවා. ඉතින් ඒකට තමයි යන්නේ. ඊට කලින් මේ ලොන්ඩ්‍රියට පොඩ්ඩක් ආවා. අර දැන් සීත කාලෙත් ඇවිල්ලා තියෙන නිසා මේ ජැකට් එකක් තියෙනවා. ඒක ලොන්ඩ්‍රියට දෙන්න ආවා. ඊට පස්සේ අපි ආවා බඩු ටික ගන්න. පොල් ගත්තා. ඉතින් ඊට පස්සේ මෙතනට ගිහිල්ලා සෝයා මීට් මගේ ප්‍රියතම කෑම. හැබැයි හැමදාම කන්නේ නෑ. මාසෙට එක පාරක් වගේ ගන්නවා. ඉතින් සෝයා මීට් පැකට් එකක් ගත්තා, සමපෝෂ පැකට් එකක් ගත්තා. ඊට පස්සේ පෙයාසුත් අරගෙන මේ බලන්නකෝ මේ අඹවල ලොකු. ඉතින් මේ අඹ වලටත් අපි දෙන්නම ආසයි. ඉතින් ඒකිනුත් ලොකු අඹ ගෙඩියක් ගත්තා. ඉතින් ඊට පස්සේ මේ වගේ ඕන කරන එළවලු ඒවා මේවා ටිකක් ගත්තා. මාළු මිරිස් ගත්තා. ඊට පස්සේ මේ නෙල්ලි ගෙඩි ටිකකුත් ගත්තා. නෙල්ලි කියන්නේ ගුණ කෑමක්නේ. ඊට පස්සේ මේ බිස්කට්. ඉතින් මෙයා කැමති චොක්ලට් පෆ් වලට. ඊට පස්සේ ඉතින් මෙතනින් ගත්තා බොම්බිලි කරවලයි මෝර කරවල පැකට් එකකුයි ගත්තා. ඊට පස්සේ ඉතින් බීට් තිබ්බා, බීට් ගත්තා. ඊට පස්සේ කැරට් ගත්තා. ඉතින් ලංකාවෙන් ආවත් හරි ජෑම් ගාලා පාන් කෑවේ නෑ. ඊට පස්සේ ඉතින් ජෑම් එකකුත් ගත්තා. ඊට පස්සේ මේ දොඩම් ගත්තා. චපාති පැකට් එකකුත් ගත්තා. තව ඉතින් පාන් ගෙඩියක් එහෙමත් ගත්තා. වීඩියෝ එකක් නම් ගන්න බැරි වුණා. ඉතින් අදට මෙච්චරයි. ගිහින් එන්නම්. බයි.